ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ඔයාලට අරගෙන වෙලා තිනවා තවත් එක අලුත්ම අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරලා තියන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න ඔයාලට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ තියෙනවා. අපේ content හොඳයි කියලා හිතනවා නම් අපේ videos බලලා වගේ යාළුවන් එක්ක ඔයාලා ඉන්න group වලටත් මේ video share කරන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. අද අපි කරන්න යන්නේ over under trading strategy එකක් 96ක return එකක් දෙනවා මේ strategy එකේදී. ඒ වගේම තමයි මේක ඔයාලා කලින් කරලා තියෙනවට ඒවට වඩා පොඩ්ඩක් වෙනස් trading strategy එකක්. ඒ නිසා මේ වීඩියෝ එක පැහැදිලිව හොඳට බලන්න. මොකද ඒ කරන විදිය හරියටම අල්ල ගන්න ඕනේ මේක කරන්න කලින්. හරි. එහෙනම් අපි යන් අපේ trading strategy එකට. මේකෙදී අපි market එක විදියට තෝරගන්නවා volatility 100 index එක. trading method එක කලින් කිව්වා වගේ over under duration එක අපි මෙතන දා ගන්නවා 5 tick කියලා. මේක 5 tick trade එකක් තමයි අපි ගන්නෙ. ඊළඟට last digit prediction එක. last digit prediction එක අපි දැම්ම දාන්න කලබල වෙන්නේ නැහැ. මේක අපි හරියට බලලා දා ගන්න ඕනේ. මම ඒක දාන විදිහ ඔයාලට ඊළඟට කියලා දෙන්නම්. ඊළඟට අපිට තියෙන්නේ stake එක දා ගන්න. stake එක දාද්දිත් හැමදාම කියනවා වගේ කල්පනාවෙන් දා ගන්න ඕනේ. මොකද හේතුව stake එක මත තමයි ඔයා profit කරන ගාන තීරණය වෙන්නේ. වැදගත් දේ ඒක නෙවෙයි. වැදගත්ම දේ තමයි ස්ටේක් එක මත තමයි ඔයා කීයක් ලොස් වෙනවද කියන එකත් තීරණය වෙන්නේ. ප්‍රොෆිට් එක ගැන හිතලා ස්ටේක් එක දාන්න එපා. ස්ටේක් එක දාද්දි ලොස් එක ගැන හිතලා දාන්න. මොකද එහෙම නැත්තම් වෙන්නේ අපි දන්නේම නැතුව මුළු account එකම wash කරගන්න. ඒක අපරාධයක්. හරි? ඒ නිසා ස්ටේක් එක දාද්දි ඒ විදිහට දා ගන්න ඕනේ. ඊළඟට මේ ටික ඔයා හදාගත්තට පස්සේ එන්න ඕනේ LDS කියන එකට. මෙන්න මේ LDS එකට ආවට පස්සේ අපිට බලන්න පුළුවන් number of ticks 100 තියෙන අපේ LDS එක. ඉතින් මේකදී ඔයා කරන්න ඕනේ මෙන්න මේ 100 තියෙන එක 1000 වලට වෙනස් කරන්න. 100ක තිබ්බ එක 1000 විදිහට වෙනස් කරන්න. ඒ වෙනස් කරාට පස්සේ තමයි අපි මෙතන LDP එක දාගන්නේ. ඒ වෙනස් කළා කොහොමද LDP එක දාගන්නේ? මෙන්න මේ තියෙන green candle එක බලලා තමයි අපි LDP එක දාගන්නේ. මෙන්න මේ තියෙන green candle එක. හරි. මෙන්න මේ තියෙන green candle එක කැන්ඩල් කියලා ලියන්නේ නැහැ. green candle එක පහට වඩා අඩු නම් එක තියෙනවා නම් ඔයා LDP එක දාගන්නවා කීයද? 5 විදිහට. LDP එක 5යි. ඔයා මෙතනදි ගන්නේ under trade එකක්. මං හිතන්නේ ඒක ඔයාලට දැන් තේරෙන්නේ නැති. green candle එක 5ට වඩා අඩුයි නම් LDP එක දාගන්නේ කීයද? මම මෙතනින් දාගන්නම්. LDP එක දාගන්නේ 5යි. ඔයා purchase කරන්නේ digit under trade එකක්. ඒ වගේම තමයි green candle එක 5ට වඩා වැඩි නම් green candle එකට 5ට වඩා වැඩි නම් මොකද කරන්න ඕනේ? ඔයා LDP එක දාගන්නවා 4. හරි. 4 දාලා ඔයා over trade එකක් purchase කරනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදී අපි LDP එක තෝරගන්නේ. හරි. ඒ වගේම මේ තෝරගන්න LDP එකත් එක්ක purchase එක ගන්න. හරි. දැන් මෙතනදී තියෙන්නේ 5ට වඩා අඩු නම් එකක්. ඒ නිසා මම මෙතනදී last digit prediction එක 5 තමයි දාගන්නේ. මේක 5 තිබ්බොත් ගන්න බෑ. green candle එක 5 තියෙනවා නම් අපි trade වලට enter වෙන්නේ නෑ ඒ වෙලාවේදී. හරි. දැන් අපි බලන්න යන්නේ trade එකට enter වෙන්නේ කොහොමද කියලා. trade එකට enter වෙන්නේ මෙන්න මේ green candle එකෙන් පෙන්නන number එක මෙන්න මේ last digit එක විදිහට එන්න ඕනේ. හරි. දැන් මේ විදිහට තියෙද්දි නම් අපි ගන්නෙ මෙන්න මේ last digit එක ආවොත් අපි digit under එකක් purchase කරනවා. හරි. ටික් 5ක trade එකක් තමයි මෙතනදී අපි දාන්නේ. හරි. මම මේකෙන් trade 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඒ 10 ඇතුළේ trade 4ක් win කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ 4ෙන් ඩොලර් 13ක profit එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝස් අරගෙන එන්නේ ඔයාට මේවා බලලා මොනවා හරි දෙයක් ඉගෙන ගන්න. හරි. එහෙම නැතුව කීයක් profit කරාද කියන එකවත් real account එකේද කරන්නේ demo account එකේද කියන එකවත් ඒ දේවල් නෙවෙයි. හරි. ඉතින් real එකේ කරන වීඩියෝස් channel එකේ දාලා තියෙනවා. මේ වගේ ඔයාට ගන්න පුළුවන් දේ ගන්න. කොහොමද trade එකක් ගන්නෙ? LDS එක බලන්න පුළුවන් තව අමුතු ක්‍රම මොනවාද තියෙන්නේ? ඊට පස්සේ ඔයාගේ existing
කරන ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලට ඒ දේවල් ඇප්ලයි කරගන්න පුළුවන්. ඔය දේවල් තමයි අපි මේ වීඩියෝස් බලලා ඉගෙන ගන්න ඕනේ. හරි. අපි මේ සෙෂන් එක කම්ප්ලීට් කරමු බලන්න. දැන් මෙතනදී එක තමයි තියෙන්නේ. මම මෙතන ලාස්ට් ඩිජිට් එක ආවට පස්සේ තමයි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. හැබැයි ඊට කලින් මම මගේ ස්ටේක් එක දාගන්නවා. ට්‍රේඩ් 10ක් ඇතුළත ට්‍රේඩ් 4ක් වින් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඩිජිට් අන්ඩ එකක් පර්චේස් කරමු. අවසාන ඉලක්කම එක ආවට පස්සේ 8 හරි ඔන්න එක ආවා. මම ට්‍රේඩ් එකට එන්න උනා. ඔන්න 7 1 6 4 5 හරි ඔන්න අපි මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා ටික් 5ක් යද්දි. හරි අපි එක ආවට පස්සේ තමයි ට්‍රේඩ් එකට එන්න උනේ. මම එහෙනම් මෙතන මගේ රිසල්ට් එක දාගන්නම්. මට ඕනේ ඊළඟ ස්ටේක් එක ගන්න. හරි 4.46න් ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. ට්‍රේඩ් 10න් 4ක් තමයි වින් කරන්න තිබ්බේ. දැන් මට තියෙන්නේ 9න් 3ක්. 4.46න් තමයි ගන්න තියෙන්නේ. ට්‍රේඩ් ලොස් වෙන්න පුළුවන්. ලොස් වුණොත් බය වෙන්නේ තමන්ගේ සෙෂන් එක ප්ලෑන් කරලා නැති අය. ඒ නිසා අනිවාර්යෙන් තමන්ගේ සෙෂන් එක ප්ලෑන් කරන්න. මොකද ප්ලෑන් කරේ නැත්නම් තමයි ලොස් එකට අපිට බය හිතෙන්නේ. හරි ඒ නිසා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා අපි ගොඩක් ගණන් ගන්න අවශ්‍ය නැහැ. අපි අපේ සෙෂන් එක ප්ලෑන් කරලා තියෙනවා නම් 5 8 1 එන්න ඕනේ අවසාන ඉලක්කම විදිහට. 6 4 5 3 බලාගෙන ඉමු. 8 5 11යි 30යි 11යි 10 තියෙනවා. 11යි 70 තියෙනවා. මේ percentage ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. මොකද මේ numbers මාරු වෙන්න ඉඩ තියෙනවා. දැන් 11යි 11යි 20යි. බිඳුව තව එකපාරක් වගේ ආවනම් ළඟ බිඳුව අන්න බිඳුවට මාරු වෙනවා. දැක්කද? දැන් මම කරන්නේ බිඳුව ආවට පස්සේ ඩිජිට් අන්ඩ එකක් පර්චේස් කරනවා. මොකද ග්‍රීන් කැන්ඩල් එක බිඳුවට ආපු නිසා. ඔන්න බිඳුව ආවා මම ට්‍රේඩ් එකට වුණා. 1යි 2යි 3යි 4යි 5යි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. ඔන්න දැන් අපි ට්‍රේඩ් දෙකක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. හරි. තව මට ට්‍රේඩ් තියෙනවා කීයක්ද? තව මට ට්‍රේඩ් තියෙනවා 8ක්. මේ 8 ඇතුළත ට්‍රේඩ් දෙකක් ප්‍රොෆිට් කරන්න තමයි තියෙන්නේ. 2.18න් ගමු අපි ඊළඟ ට්‍රේඩ් එක. හරි. ඔන්න දැන් ආයෙත් මේක එකේ තියෙන්නේ. 1යි මේ 1යි 10යි 1යි 11යි 10යි 11යි 10යි 11යි 20 වුණා. හරි ඔන්න 6ට ගියා මේක. දැන් මේක මම තව පොඩ්ඩක් බලන් ඉන්නවා. දැක්කද? මේ percentage එක ළඟ යන්නේ. එතකොට මේව ටක් ගාලා එහෙට මෙහෙට පයින්නවා. දැන් percentage ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ ට්‍රේඩ් කරන්න කලින්. මොකද අපි වැරදි එකෙන් ගත්තොත් අපේ entry point එක වෙනස් වෙනවා. සමහරට 11 ඉඳලා 9ට ගියොත් එකේ ඉඳන් 9ට ගියොත් එහෙම ඕවර්හෑන්ඩ් එක මාරු වෙනවා. ඒ නිසා ඒ දේවල් ගැන හොඳ අවධානයෙන් ඉඳලා තමයි ට්‍රේඩ් කරන්න ඕනේ. 11යි 11යි 90යි 10යි 90. එකක් 10යි 90යි. හරි මේ ගණන් පොඩ්ඩක් පැටලෙන්න පුළුවන්. හැබැයි මගේ ඔළුවේ තියෙනවා කීයක් තියෙන්නේ කියලා කියද්දි පොඩ්ඩක් පැටලෙන්න පුළුවන්. ඒකට සමා වෙන්න ඕනේ. හරි. ඔන්න 11ට මාරු වුණා ආපහු. මම පොඩ්ඩක් බලන් ඉන්නවා ආපහු මේක ස්ටේබල් වෙනකම්. හරි. 10යි 80යි 10යි 90යි මේ 9 આવොත් එහෙම දැන් මේක ටක් ගාලා මේ පැත්තට පයින්නවා. දැක්කද? ආයි බිඳුව ආයි මේ පැත්තට පැන්නා. ඒ නිසා මේක පොඩ්ඩක් ස්ටේබල් වෙනකම් බලාගෙන ඉන්න ඕනේ. දැන් මම මේ පැත්තට එනවට කැමතියි. මොකද හේතුව දැන් මම මෙතන දාලානේ තියෙන්නේ මේක අන්ඩ එක. ඒ නිසා මට මේ පැත්තට එනවට ලේසි. හරි. අපි බලමු දැන් ඩිමෝ එකේ කරන්නේත්. හරි. ඒ නිසා අපි මේක දාලා බලමු. හරි. ඔන්න බිඳුවෙන් මම ට්‍රේඩ් එකට එන්න උනා. මොකද අවසාන මේ ග්‍රීන් කැන්ඩල් එකක් තියෙන්නේ බිඳුවේ නිසා. ඔන්න 3යි 4යි 5යි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. හරි. ඉතින් ප්‍රශ්නයක් නැහැ ලොස් වුණාට. හේතුව මට තව ට්‍රේඩ්ස් තියෙනවා. කීයක්ද? 7ක් තියෙනවා. 7න් දෙකක් තමයි වින් කරන්න තියෙන්නේ. නිසා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා කලබල වෙන්න දෙයක් නැහැ. 3.83න් තමයි ඊළඟ ට්‍රේඩ් එක මට ගන්න තියෙන්නේ. මම 3.83න් ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. බිඳුව ආවට පස්සේ තමයි මට අන් දෙකක් පර්චේස් කරන්න තියෙන්නේ. බලාගෙන ඉමු. 4 9 9 ඔන්න 9 11යි 10 වුණා. 8 2
මේක කරද්දී අර හොඳ ස්ටේබල් එක තියෙනවා නම් ගොඩක් වෙලාවට වට හොඳ ඇකියුරේට් එකක් ගන්න පුළුවන්. ඔන්න 9ට පැන්න දැන් මම ට්‍රේඩ් කරන්නේ නැහැ. පොඩ්ඩක් බලන් ඉන්නවා. ආපහු සැරයක්. හරිද? මේ වගේ වෙලාවක දාදී දෙපැත්තට මාරු වෙවි තියෙන වෙලාවල් දාදී ලොස් වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. ඉස්සෙල් එක දැක්කනේ. අපි කතා කර කර හිටියේ මේක ටක් ගාලා වෙනස් වෙනවා කියලා. හරි. 9 11යි 11යි. හරි. පේනවනේ. මේක වෙනස් වෙනවා. ඒතකොට මේ වගේ වෙලාවල කලින් කිව්වා වගේ පොඩ්ඩක් බලන් ඉන්න. හදිස්සි නෑනේ. නේද? සල්ලි හම්බ කරන්න හදිස්සි වෙලා පුළුවන්ද? බෑ. හදිස්සි වෙලා කිසිම දෙයක් කරන්න බෑ. හරි. මම මේක 4 දාලා ඩිජිට් ඕව එකක් පර්චේස් කරනවා. මොකද හේතුව 9 තියෙන්නේ. අවසාන ඉලක්කම 9 ආවට පස්සේ තමයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. හරි. මේක මාරු වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔන්න ආයි බිඳුව ආවා. දැන් 11.90යි. තව එකපාරක් බිඳුව ආවා නම් මේක මාරු වෙනවා. හරි. ඔන්න එකක් තාව දැක්කද? ගන්න බෑ. ආයෙ පොඩ්ඩක් බලන් ඉන්න ඕන. මම මේකයි කිව්වේ. මේක පොඩ්ඩක් වෙනස්. හොඳ අවධානයෙන් ඉන්න ඕන. හරි. ආයෙ 5 දාලා මම අණ්ඩ එකක් තමයි පර්චේස් කරන්නේ. එක ආවට පස්සේ. අවසාන ඉලක්කම 1 එන්න ඕනේ. 7 ගන්න බෑ. ඔන්න 6ත් 10යි 7යි බිඳුව 1. ඔන්න මම ට්‍රේඩ් එකට එන්න උනා. බලමු මේකේ රිසල්ට් එක මොකද්ද වෙන්නේ කියලා. ඔන්න පස්වෙනි ටික් එක ට්‍රේඩ් එක ප්‍රොෆිට්. හරි. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා. ඊළඟට 1.24න් තමයි මම ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. තව මට ට්‍රේඩ් 6ක් තියෙනවා. මේ 6 ඇතුළත එක ට්‍රේඩ් එකක් තමයි ප්‍රොෆිට් කරන්න තියෙන්නේ. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ ඩොලර් 13ක්. ඔයාලට මතක ඇති මම මුලින්ම කිව්වා. මේ වෙද්දී 12.22ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. 1.24න් ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. ආයෙ බලන් ඉන්න. ඔන්න 11.20යි 10.70යි එක මාරු වෙන්නේ නැති වෙයි. ඩිජිට් අණ්ඩ එකක්. ඔන්න එක ආවා. මම ට්‍රේඩ් එකට උනා. 1යි 2යි 3යි 4යි 5යි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. හරි. කමක් නැහැ නේද? කමක් නැහැ. මොකද තව මට ට්‍රේඩ් 6ක් තියෙනවා. ඒ 6න් එකක් තමයි වින් කරන්න තිබ්බේ. තව මට ට්‍රේඩ් 5ක් තියෙනවා. මේ 5න් එකක් තමයි මට ප්‍රොෆිට් කරන්න තියෙන්නේ. 2.55න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතෙන්ට ඇවිල්ලා 2.55න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. ඩිජිට් අණ්ඩ එකක්. එකාවට පස්සේ තමයි ගන්න තියෙන්නේ. ඔන්න දැන් මෙතන තව පොඩ්ඩක් තියෙනවා. 9 ආවොත් එහෙම ආයෙ මේක 9ට පයින්නවා. හරි. ඒක මේ වෙලාවේ ආයෙ ගන්න එක රිස්කි. ඔන්න 6 5 හරි 5 තියෙදින අපි ගන්න නැහැ. මම කිව්වා දැන් මේ වෙලාවේදී අපිට දෙපැත්තටම ගන්න බෑ. අපි මේ ගොඩක් වෙලාවට යන්න තියෙන්නේ 10.80යි 6ට යන්න පුළුවන්. 6 ආවොත් මෙතන අප මේක 6ට මාරු වෙන්න පුළුවන්. නිසා මම මේක ආපහු වෙන නම්බර් එකකට මාරු වෙනකන් ඉන්න ඕනේ. 10.90යි 10.70 වුණා ආපහු බිඳුව. ආයෙ 5 වැඩි වුණා. 1 2 බලන් ඉන්න වෙනවා. මම කියවනේ අපිට හදිස් වෙලා දේවල් කරන්න බෑ. 9 හත දැන් මේ වීඩියෝ එක ටිකක් දික් වෙයි. මේ ටික යවලා හරි කමක් නැහැ බලන්න. 3 1 දැන් අපිට එන්න තියෙන possibilities මොනවද තියෙන්නේ? 10.90 තියෙනවා 10.90 තියෙනවා 9 එන්න තියෙන chance එක වැඩි. මේක 10.60 ගොඩක් වෙලාවට 9 තව පාරක් ආවොත් 9 එන්න තියෙන chance එක වැඩි. ඒ නිසා මම මෙතන 4 දැම්මා. ඔන්න 9 ආවා. ආයෙත් 9 ආවොත් ඩිජිට් ඕ එකක් මම පර්චේස් කරනවා. හරි. ආයෙ 5ට ආවනේ. 5 හරි කරදරයක් වුණා නේද අපිට? හරි. බලාගෙන ඉමු. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් වෙන මාකට් එක මේක කරන්න බැරිද කියලා. පුළුවන්.
හරි මේක ඇත්තටම වෙන මාකට් එකක් වුණත් කරන්න පුළුවන්. මේ විදිහම තමයි කරන්න තියෙන්නේ. හැබැයි අපි මේ මාකට් සැරින් සැරේ මාරු කරද්දී අපිට මේ මාකට් එකේ එන නම්බර්ස් ගැන අවබෝධයක් නැති වෙනවා. හරි. එතකොට අපි ගොඩක් වෙලාවට මේ ඇනලයිස් එක හරියට කරන්න බෑ. එක මාකට් එකක් ඔයා විනාඩි 10ක් හරි බලන් ඉන්න එකෙන් වෙන්නේ ඔයාට මේ මාකට් එකේ එන නම්බර්ස් ගැන පොඩි අවබෝධයක් එනවා. ඒක ගොඩක් වටිනවා ට්‍රේඩ් කරද්දී. නේ? හරි 11යි දැන් 11ට ආසන්න ගාන මේ 10යි 90යි ඔන්න මේක පහ දාලා මම අණ්ඩ එකක් පර්චේස් කරන්න යන්නේ ඔන්න නෑ හරි ඔන්න අප බිඳුව ආවා දැන් වැඩි වෙන්න ඕන හරි ඔන්න වැඩි වුණා ආයි බිඳුව ආවොත් අපි පහ එන්න කලින් බිඳුව ආවොත් හරි නෑ තාම නෑ ආයෙත් පහට පැන්නා 9 1 9 හරි ඔන්න දැන් 9ත් එන්න පුළුවන් ඒක 9යි බිඳුවයි දෙකම 11 11 තියෙන්නේ 9යි 5යි සෝරි 9යි 5යි 11 11 තියෙන්නේ ඔන්න දැන් මේකයි වැඩි වුණා මේ පහ තියෙන්නේ කොහෙටවත් නැත්තනක මේකයි වැඩේ තියෙන්නේ අපිට දෙපැත්තටම ගන්න බෑ හරි ඔන්න 9 ආවා එහෙනම් 4 දාලා ඕ එකක් අපි ගමු ලාස්ට් ඩිජිට් එක 9 ආවට පස්සේ පහ එන්න එපා කියලා ප්‍රාර්ථනා කරලා ගමු 9 එන්න ඕනේ 7 6 බිඳුව 9 එන්න 7 2 9 එන්න 4 එන්නේ බිඳුව එන්නේ හරි එන්නේ තාම නැහැ 6 එන්න කියලා ප්‍රාර්ථනා කරන්න ආයෙ බිඳුවට මාරුණා නේ මොකද වෙන්නේ බිඳුව 11යි 10 අනු වුණා ආය අඩු වුණා හරි අන්න එකක් මේක පටල ගන්න එපා ට්‍රේඩ් කරද්දී බිඳුව આવොත් ගන්න පුළුවන් 2 3 9 හරි ඔන්න බින්දුවෙන් මම ට්‍රේඩ් එකට එන්න උනා මොකද වෙලාව යන නිසා තමයි මම මෙතන ට්‍රේඩ් එකට එන්න උනේ බලමු මේකේ රිසල්ට් එක මොකද්ද වෙන්නේ කියලා 3 4 ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා එහෙනම් මෙතනින් දැවිලා මම මේකේ රිසල්ට් එක දාගත්තා හරි ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා ඔන්න මම කිව්වා වගේ අපිට ඩොලර් 13ක ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා ඉතින් ට්‍රේඩ් 4ක් තමයි වින් කරේ ආයෙ මෙතනින් එහාට හොඳට වින් කරා අමාරුවෙන් වින් කරා ලොස් වුණා මොකුත් නැහැ මම ආයෙ මෙතනින් එහාට ට්‍රේඩ් කරන්නේ නැහැ මොකද අපි ට්‍රේඩ් කරද්දි වින් කරන ගාණක් ඩිසයිඩ් කරගත්තා නම් එතනින් එහාට ආයෙ මොනම හේතුවකින්දවත් ට්‍රේඩ් කරන්නේ නැත එහෙම කරන්න එපා එහෙම වුණාම වෙන්නේ මොකද එකක් ලොස් වෙච්ච එක මම හිතනවා අපරාධි මම ට්‍රේඩ් එක දැම්මේ කියලා ආපහු 13ක් හොයන්න කියලා ආයෙ දානවා ඒ ලොස් වෙච්ච ගාණ හොයන්න කියලා ඒක ලොස් වුණොත් තව දානවා ඒක ලොස් වුණොත් තව දානවා ඔය විදිහට ගිහිල්ලා අන්තිමට account එක නිකන් අපරාධේ wash වෙනවා ට්‍රේඩ් කරද්දී account එක කියන්නේ ට්‍රේඩ් loss වෙන එක සාමාන්‍ය දෙයක් මම ඒක හැමදාම කියනවානේ ට්‍රේඩ් loss වෙන එක සාමාන්‍ය දෙයක් හැබැයි account එකක් wash වෙන එක ඒක අසාමාන්‍ය දෙයක් ඒක කරගන්නේ අපිම තමයි නේ loss වෙන වෙලාවට කවුද ට්‍රේඩ් කරන්නේ බයිනර් එකෙන් කියනවාද ඔයාට ඊළඟ ට්‍රේඩ් එක දාන්න කියනවාද නෑ කවුද දාන්නේ ඔයාම තමයි දාන්නේ හැබැයි ගොඩක් අය බයින්නේ බයිනර් එකට ගොඩක් අය බයින්නේ Deriv එකට කවුද ට්‍රේඩ් එක දාන්නේ ලොස් වෙන ගානට කවුද ට්‍රේඩ් එක දාන්නේ අපිම තමයි දාන්නේ ඉතින් අපි අපිව පාලනය කරගත්තාම අපි අපිව සීමා කරගත්තාම හැම දෙයකදීම කාටවත් බයින්න අවශ්‍ය නැහැ එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අද අපි කරපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්නේ ඉතින් වීඩියෝ එක ගොඩක් දික් වුණා මොකද අපි මේකෙදි LDS එක බලන්න ඕනේ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක විතරක් නෙවෙයි ඒ නිසායි මේකේ අපිට මේ සෙෂන් එක කම්ප්ලීට් කරන්න පොඩි වෙලාවක් ගියේ. ඉතින් මේක ටිකක් වෙනස් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මම දන්නවා ඔයාලට හැමෝටම අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අලුත් විදිහක් මේක. කරලා බලන්න. කරලා හොඳයිද නරකයිද කියලා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න කියලාත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. අදට අපි ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.